ආයුබෝවන්, අද සුබ දවසක් කියලා සියලු දෙනාම පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මුලින්ම තමන්ගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් යන තැනට ගිහිල්ලා Google එකට යන්න. එතන SLBFE කියන අකුරු ටික දෙන්න. ඊට පස්සේ Google search කරාට පස්සේ මෙන්න මේ වගේ තැනක් පෙරනවා SLBFE කියලා. අන්න ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ අපිට යන්න පුළුවන් ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ නිල වෙබ් අඩවියට මෙන්න මේ වගේ. ඉතින් මෙන්න මෙහෙම පල්ලෙහාට අපි ආවට පස්සේ මෙන්න මේ වෙබ් අඩවිය ටික ටික පල්ලෙහාට ආවට පස්සේ අපිට මෙන්න මේ වගේ තැනක් පෙන්වනවා යටින්. අපි ඊශ්‍රායලය කියන එක උඩ අපි ටච් කරනවා. ඊට පස්සේ අදාළ වෙබ් අඩවියට අපි ගෙනවා ඊශ්‍රායල් වේකන්සි නැත්තම් ඊශ්‍රායල් ලබා තියෙන වෙබ් අඩවියට මෙන්න මේ වගේ. ඉතින් මේක තමයි අපේ කට්ටිය කියන්නේ වෙබ් එක කියලා. ඉතින් මේ ඊශ්‍රායල් විස්තර තියෙන්නේ මෙතනින්. ඊට පස්සේ අපිට මේ විස්තර ටික බලාගෙන මෙහෙම පල්ලෙහාට යන්න පුළුවන්. ඉතින් එතන තියෙනවා ඊශ්‍රායල් වෙබ් පෝටල් කියලා එකක්. අපි එතෙන්ට යන්න ඕනේ. ඉතින් මේ ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මගේ YouTube channel එකේ තියෙනවා. ඔයාලට මුල ඉඳන් බලා ගන්න පුළුවන් අයදුම් කරන ආකාරය සහ මේ වේකන්සි බලා ගන්න ආකාරය ගැන මගේ channel එක නරඹන්න. ඉතින් ඔයාලට සුබ දවසක් වේවා.